අද කරන ඩ්‍රෝවින් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් ෆ්‍රී හෑන්ඩ් ඩ්‍රෝවින් එකක් කරගන්නේ කොහොමද කියලා පෝට්‍රේට් එකක් ඒ වගේම තමයි මේක ස්කෙච් එකක් විදියට ඔයාලට ගන්න පුළුවන් මොකද මේක මම ෆයිනල් වර්ක් එක කරන්න කලින් කරගන්න ස්කෙච් එකක් ඒ කියන්නේ ප්‍රී ස්කෙච් එකක් ඔයාලා දැන්ටමත් දන්නවා මම ප්‍රී ස්කෙචස් කරනවා ෆයිනල් වර්ක් එක කරන්න කලින් එහෙනම් අපි ඉක්මනටම යමු ප්‍රී ස්කෙච් එක කරගන්න මුලින්ම මම කරන්නේ අඳින්න යන ඒ පුද්ගලයාගේ මෙෂර්මන්ට් ස්ටික් ගන්න එක. ඉතින් ඔයාලා දන්නවා අපිට ඕවල් එකක් ඇඳලා ඒ ක්‍රමවේදය අනුව අපිට මූලික ෂේප්ස් ටික හදා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මිනිස්සෙක්ගේ ඔළුව හිසක් අපි සාමාන්‍යයෙන් කියන්නේ ඕවල් ෂේප් එකකට තියනවා කියලා. ඒ තියෙන ඕවල් ෂේප් එක අපිට පුළුවන් ඇඳ ගන්න මෙන්න මේ විදියට. ගණන් ගන්නපා ඉස්සර වෙලා මගේ පොසිෂනින් වැරදිලා මම ඉස්සර වෙලා ඇඳපු ඕවල් ෂේප් එක මකා ගන්නවා ඊට පස්සේ තමයි ඊළඟ ඕවල් ෂේප් එක ඇඳගන්නේ මං පොසිෂන් එක රීප්ලේස් කරලා ඊට පස්සේ මම කරන්නේ පෝට්‍රේට් එක මෙන්න මේ විදියට අපේ ඕවල් එක මෙන්න මේ විදියට බෙදා ගන්නවා මං ඉස්සරහට කියලා දෙන්නම් මේ විදියට බෙදා ගන්න එක එක જાතිය ක්‍රම තියෙනවා ඉතින් ඒ මම දන්න හැම ක්‍රමයක්ම වගේ ඔයාලට කියලා දෙන්නම් මගේ channel එක ඇතුලෙන් ඉතින් අපි මෙතෙන්දි කරන්නේ මෙයාගේ මේ පෝට්‍රේට් එකේ අපි මේ අඳින පෝට්‍රේට් එකේ බේසික් ෂේප් එක අඳගන්න එක අපිට මානව රූපයක් අඳිනකොට එයාගේ බේසික් ෂේප්ස් ගොඩක් අඳින්න තියෙනවා. ඒ කියන්නේ අපිට නහය, ඇස් ඒ වගේම තමයි කට, ඇහි බැම, කන් වගේ දේවල් අඳින්න තියෙනවානේ. ඉතින් ඒවා අඳිනකොට අපි එකපාරටම ඒ හැම දෙයක්ම ඩීටේල් විදියට අඳින්න ට්‍රයි කරොත් එක කරගන්න බැරි වෙනවා. ඒ නිසා අපි මුලින්ම කරන්නේ ඒ තියෙන තැන් ටික මාක් කරන් ඉන්නවා. ඊට පස්සේ මාක් කරපු තැන් වලට අදාළ කරන බේසික් ෂේප්ස් මම ඔයාලට කලින් වීඩියෝ එකකදී කියලා දුන්නා බේසික් ෂේප්ස් අඳින්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ඒකට අපි big to small කියලා concept එකක් පාවිච්චි කරනවා. ඒ කියන්නේ අපේ ඇස් වලට දකින්න තියෙන ලොකුම දේවල් ඉස්සර වෙලා අඳිනවා ඊට පස්සේ ඒ විදියට පුංචි දේවල් වලට ක්‍රමක්‍රමයෙන් එන ක්‍රමවේදයක් යන ඔයාලට තව විස්තර දැනගන්න පුළුවන් මගේ පහුගිහිපු වීඩියෝ එකක් ගිහිල්ලා ආයෙත් බලුවොත් මම ඉතින් හැම වෙලේම මේ Facebook groups වල ඉන්න මිත්‍රයොන්ට කියන්නේ යාළුවොන්ට කියන්නේ හැම වෙලේම ඔයාගේ proportions හරියාකාරව තියාගන්න basic proportions ටික follow කරන්න. ඉතින් දැන් මම මෙතෙන්දි මේ කරගන්නෙත් basic proportions ටික හදාගන්න එක. ඒ වගේම තමයි මේ පින්තූර ඇතුලේ මෙයාට තියෙන බේසික්ම ෂේප්ස් ටික හදාගන්න එක තමයි මෙතෙන්දි කරන්නේ. ඉතින් ඔයාලට දැන් මම මෙතෙන්දි කියන්න ඕන මං අද මෙතෙන්දි මේ පාවිච්චි කරන්නේ චාකෝල් මීඩියම් එක. ඔයාලා චාකෝල් මීඩියම් එක ගැන තාම මම කරපු වීඩියෝ එක බැලුවේ නැත්නම් එහෙමත් නැත්නම් චාකෝල් මීඩියම් එක ගැන තාමත් හරියට දෙයක් දන්නේ නැත්නම් මම මෙන්න මේ කෙළවරේ දාන කාඩ් එකට ගිහිල්ලා චාකෝල් මීඩියම් එක ගැන මම කරලා තියෙන වීඩියෝ එක ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මෙතෙන්දි මම පාවිච්චි කරන්නේ මෙන්න මේ නැචරල් චාකෝල් ස්ටික්ස්. ඒ ගැනත් මම වෙනමම වීඩියෝ එකක් කරලා දාලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතන තියෙන මෙන්න මේ කාඩ් එකෙන් ගෙහෙලා නැචරල් චාකෝල් ස්ටික්ස් ගැන මම කරලා තියෙන වීඩියෝ එක බලා ගන්නත් පුළුවන්. හරි. අපි ආයෙත් මාතෘකාවට එමු. දැන් අපි මේ අඳින්නේ හියුමන් ෆේස් එකක්. නැත්නම් මිනිස්සෙගේ මූණක්. මිනිස්සෙගේ මූණක් අඳිනකොට අපි ලයිට් ඇන් ෂේඩ්ස් ගැන හිතනවා වගේම ඒ මිනිස්යාගේ මූණේ තියෙන ප්‍රොපෝෂන්ස් ගැන
හිතන එක අත්‍යවශ්‍යම කාරණාව. ගොඩක් වෙලාවට ගොඩක් දෙනෙක් ෆයින් ඩීටේල්ස් ගැන හිතුවට ප්‍රොපෝෂන්ස් ගැන වැඩි සැලකිල්ලක් දක්වන්නේ නැහැ. ඒක හරියට ලුණු නැති කිරි හොද්දක් වගේ. ඒ නිසා ඉස්සර වෙලාම ඔයා මතක තියාගන්න ඕන දේ තමයි බේසික් ප්‍රොපෝෂන්ස්. ඊට පස්සේ ලයිට් ඇන්ඩ් ෂේඩ් කරද්දී ඒ තැන්වල තියෙන ෆෝම් එක. ඒ කියන්නේ ඒ දේවල් හැදිලා තියෙන විදිය ගැන ලොකු අවබෝධයක් ඔළුවේ තියාගන්න ඕන. එහෙම නැතුව මේ වැඩේ කරන්න බෑ. දැන් මම මේ පෝට්‍රේට් එක මේ ස්කෙච් එක මම මෙතනදී දැන් මේකට පාවිච්චි කරන්නම් ස්කෙච් කියන වචනේ. මෙන්න මේ ස්කෙච් එක කරගෙන යනකොට මට මේන් ලයිට්ස් වර්ග ඒ වගේම තමයි මේන් ෂැඩෝ වර්ග ටිකක් හඳුනාගෙන ඒවා මෙතෙන්ට ඉම්ප්ලිමන්ට් කරන්න සිද්ධ වුණා. අපි මෙතෙන්දී අඳින මෙන්න මේ මූලිකම සැලැස්ම නැත්නම් මූලිකම මෙන්න මේ ස්ට්‍රක්චර් එක හරියටම එන එකක් නැති වෙයි. හැබැයි ඒක නැවත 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 හදන්න පුළුවන්. ඒ නිසා තමයි මම මුලින්ම මෙතෙන්දී මම නැචරල් චාකෝල් පාවිච්චි කරන්නේ. නැචරල් චාකෝල් වල තියෙන වෙනමම ටෙක්නික් එකක්. ඒ වගේම තමයි ඒක අපිට පිහිදාලා අපිට ඕන විදියට හැඩගස්ව ගන්න ලේසි. හැම වෙලේම මකණයක් අරගෙන මකන්න යන්න ඕනෙත් නැහැ. වැලියු හදන්න තියෙන්නේ අමුතුම ක්‍රමවේදයක්. සාමාන්‍යයෙන් මම පෞද්ගලිකව හරි ආසයි මේ නැචරල් චාකෝල් පාවිච්චි කරන්න. මොකද ඒකේ ටිකක් අමුතු ජාතියේ ආටිස්ටික් ෆීල් එකක් තියෙන නිසා. මම මුලින්ම ඔයාලට කිව්වා අපි ෆයින් ඩීටේලිං වලට යන්න කලින් අපේ ප්‍රොපෝෂන් හදා ගන්න ඕන. ප්‍රොපෝෂන්ස් කියන්නේ අනුපාත සහ සමානුපාත. ප්‍රොපෝෂන්ස් ගැනත් මම වීඩියෝ සෑහෙන ප්‍රමාණයක් මේක කරලා තියෙනවා. ඒ වගේම තමයි හැම වෙලාවකම මේ ප්‍රොපෝෂන්ස් ගැන කතා කරලා තියෙනවා. ඉතින් අපි ඉස්සරහදී බලමු හියුමන් ෆේස් එක හරියටම ප්‍රොපෝෂන්ස් ගන්න කොහොමද කියලා. ඊට කලින් දැන්ට මේ මම කරගෙන යන ප්‍රොසෙස් එක දිහා බලමු. ඔයාලා හැමෝම දන්නවා දැන්ට මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්නවා නම් මම කොහොමද වර්ක් එකක් කරන්න කියලා. මං සාමාන්‍යයෙන් ඩාර්ක් පැත්ත ඉදන් තමයි ලයිට් පැත්තට යන්න පුරුදු වෙලා තියෙන්නේ. ඊට පස්සේ මේ දෙපැත්තම බැලන්ස් කරන්නත් බලනවා. ඉතින් මම මුලදී මගේ මේ පෝට්‍රේට් එක ඇතුලේ නැත්නම් මේ ස්කෙච් එක ඇතුලේ මම ඩාර්ක් ඒරියාස් ටික කරගන්නවා. ඒ වගේම තමයි ඒ පින්තූරයට අදාළව තියෙන හයිලයිට්ස් වගේ තැන් මම හුණු ඌරක් පාවිච්චි කරලා මෙතෙන්දි දාගන්නවා. ඒ කියන්නේ රටහුණු. ඔයාලා හැමෝම දන්නවා ඔයාලා ඉස්කෝලේ ගිහිපු අයනේ හැමෝම ඉන්නේ මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා. ඉතින් ඔයාලා ගිහිපු හැම ඉස්කෝලකම වගේ කළු ලැල්ලක් තියෙන්නේ නැති. ඒ වගේම තමයි ඉස්කෝලවල හුණු පාවිච්චි කරන්නත් ඇති. ඉතින් ඒ විදිහට හුණු පාවිච්චි කරපු ඉස්කෝලේකට ගිහිපු කෙනෙක් දන්නවා මේ රටහුණු කියන්නේ මොන වගේ මීඩියම් එකක්ද කියලා. ඉතින් අපිට පුළුවන් මේවා අපේ ස්කෙචින් වලට පාවිච්චි කරන්න. ගොඩක්ම මිල අධික දේවල් මේ මේවා. ගොඩක් මිල අඩු දේවල්. විශේෂයෙන්ම මේ වීඩියෝ එක ඇතුලේ මට ඔයාලට කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි මම මෙතෙන්දි මේ පාවිච්චි කරන කඩදාසිය ගැන. කීප දෙනෙක්ම මගෙන් පෞද්ගලිකව අහලා තිබුණා මේ පාවිච්චි කරන ගුරුපාඩ කඩදාසිය මොකක්ද කියලා. ඇත්තටම මේ ගුරුපාඩ කඩදාසිය අපි චිත්‍ර අඳින්න පාවිච්චි කරන paper එකක් නෙමෙයි. මේක මට හම්බ වුණේ කුණු ගොඩක් විදියට. ඒ කියන්නේ ගෙදරට ගෙන ආපු ලී අල්මාරියක කෑලි විදියට ඒක ආවේ. ඒ ආපු අල්මාරියේ තිබිච්ච ඒ කෑලි ටික එකට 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 වදිනවට දාලා ඉවල තිබිච්ච ඒ කෑලි දෙකක් අතර ලැලි කෑලි දෙකක් අතර දාලා තිබිච්ච කඩදාසි තමයි මේවා. මේක ටිකක් ක්‍රාෆ්ට් පේපර් එකට බොහෝ දුරට සමානයි. ඒ කියන්නේ සිමෙන්ති කඩදාසියට බොහෝ දුරට සමානයි. ඊට වඩා ටිකක් රෆ්. මේකේ අමුතුම ටෙක්ස්චර් ඇන් ෆීල් එකක් තමයි තියෙන්නේ. ඒ නිසා තමයි මම මේ ඩ්‍රෝවිං වලට මේ පේපර් එක තෝරගත්තේ. නැචරල් චාකෝල් වලටත් ඇත්තටම මේ පේපර් එකෙන්
ගොඩක් ලොකු සපෝට් එකක් තියෙනවා මේ රෆ් ටෙක්ස්චර් එක නිසා. මොකද නැචරල් චාකෝල් අපිට ගොඩක් ස්මූත් පේපර් එකක පාවිච්චි කරන්න අමාරුයි. නැචරල් චාකෝල් පාවිච්චි කරන්න නම් අපිට අනිවාර්යයෙන්ම රෆ් පේපර් එකක් තියෙන්න ඕන. දැන් නම් ඒ ටෙක්නික් වලට යන්නත් බෑ. ඒ වගේම තමයි චාකෝල් ඩ්‍රෝවින් එක කරගෙන යන්නත් බෑ. මොකද පිහි දැමෙන නිසා. ඉතින් ඔයාලා ට්‍රයි කරලා බලන්න මේ වගේ ඉවත දාන දේවල් ඉවත දාන කඩදාසි ඒ වගේම තමයි හරි මෙහෙ දාලා තියෙන හුණු කෑලි වගේ දේවල් අරගෙන ප්‍රොබෝ වර්ක් එකක් කරලා බලන්න කොහොමද කරන්න පුළුවන්ද කියලා. අපිට ඔබ්ජෙක්ට් එකක් හැම වෙලාවකම ෂැඩෝ එකක් වගේම ලයිට් එකක් විදියට මූලික වශයෙන් කොටස් දෙකකට බෙදා ගන්න පුළුවන්. ඒ ෂැඩෝ එක සහ ලයිට් එක කියන එක කොටස් දෙකකට බෙදාගත්තට පස්සේ අපිට පුළුවන් ඒ දේවල් අඳුරගෙන ඒ දේවල් මේ විදියට වෙන් වෙන් වශයෙන් ටෝන් කරගන්න. ඒ වගේම තමයි අපිට ඒවා වෙන් වෙන් වශයෙන් වැලියු කරගන්න පුළුවන්. ඊට පස්සේ පුළුවන් ඒක ඇතුලේ තියෙන අපි උදාහරණයක් විදියට ගත්තොත් ෂැඩෝ එක ඒ ෂැඩෝ එක ඇතුලේ තියෙන කෝ ෂැඩෝ එතකොට කාස් ෂැඩෝ ඒ වගේ දේවල් අපිට ඊට පස්සේ ෂැඩෝ එක ඇතුලෙන් මතු කරන්න පුළුවන්. ඒ වගේම තමයි ලයිට් ඒරියා එක දිහා බැලුවොත් ලයිට් ඒරියා එකෙත් අපිට හයිලයිට්ස් ඒ වගේම තමයි ලයිට්ස් වගේ දේවල් අපිට ඒක ඇතුලෙන් ආයෙත් මතු කරලා ගන්න පුළුවන්. එතකොට ලයිට්ස් වෙනම තියෙනවා, ෂේඩ්ස් වෙනම තියෙනවා. ඒ වෙන වෙනම තියෙන දේවල් තමයි අපි මෙතෙන්දී පාවිච්චි කරන්නේ අපේ මෙන්න මේ චිත්‍රයේ තියෙන යුනිටි එකත් රැකගෙන මේ චිත්‍රය කඩදාසියෙන් එළියට ගේන්න. දැන් මම මෙච්චරලා පාවිච්චි කරේ හුණු කෑල්ලකුයි නැචරල් චාකෝල් ස්ටික් එකකුයි. ඒ කියන්නේ අඟුරු කෑල්ලකුයි. මෙතෙන්දි දැන් මම පාවිච්චි කරන්නේ කම්ප්‍රෙස්ඩ් චාකෝල් ස්ටික් එකක්. ඒ කියන්නේ මේක කම්ප්‍රෙස් කරපු හොඳ බ්ලැක් ලෙවල් එකක් තියෙන චාකෝල් ස්ටික් එකක්. මේ කිසිම දෙයක් මිල අධික දේවල් නෙමෙයි. මේවා බොහොම මිල අඩුවට මම මිලදී ගනිපු දේවල්. මම කම්ප්‍රෙස් චාකෝල් ගැන වීඩියෝ එකක් මීට කලින් කරලා තියෙනවා. ඉතින් ඔයා තාමත් ඒ වීඩියෝ එක බැලුව නැත්නම් ඔයාට පුළුවන් මම මෙන්න මේ දාලා තියෙන කාඩ් එකට ගිහිල්ලා ඒ වීඩියෝ එක දැම්මම බලන්න. මොකද ඒකෙන් ඔයාට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් කම්ප්‍රෙස් චාකෝල් කියන්නේ මොන වගේ දෙයක්ද, ඒ වගේම තමයි ඒක අපි පාවිච්චි කරන්නේ මොන විදියටද කියලා පොඩි අවබෝධයක් ගන්න පුළුවන් වෙයි. මොකද මේ දේවල් පාවිච්චි කරන විදිය මම ඉස්සරහට තව තවත් පැහැදිලි කරලා කියන බලාපොරොත්තුවක් තියෙනවා. එතකන් අරක බලා ගන්න. මොකද බේසික් නොලෙජ් එක ඒ හැම දෙයක් ඇතුළෙම තියෙනවා. ඒ වගේම තමයි මෙතෙන්දි මම අපේ චාකෝල් ස්ප්‍රෙඩ් කරගන්න නැත්නම් මේ රෙන්ඩරින් එක කරගන්න මම මෙතෙන්දි පාවිච්චි කරන්නේ ටිෂූ පේපර් එකක්. දැන් මේ දවස්වල නම් ඇත්තටම ටිෂූ පේපර්ස් හොයාගන්නත් නැහැ. මොකද ශ්‍රී ලංකාව ඇතුලේ කඩදාසි අර්බුදයක් තියෙන නිසා මේ මම කලින් ගනිපු ටිෂූ පේපර්ස් වගේක්. ඉතින් ටිෂූ එකක්ම වෙන්න ඕනේ නැහැ. ඔයාලට පරණ පත්තර කොලේකින් වුණත් මේ වැඩේ කරන්න පුළුවන්. හැබැයි ටිෂූ එකකින් තමයි ගොඩක් ලේසියෙන්ම කරගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට ටිෂූ එක තුන්හුලස් වෙන්න, ඒ කියන්නේ ත්‍රිකෝණාකාරව නවා ගන්න පුළුවන්. ඒ නවා ගනිපු එජ් එකකින් මේ විදියට රෙන්ඩරින් පාට් එක කරගන්න පුළුවන්. ගොඩක් දුරට මම ප්‍රොපෝෂනලි මේ ටික කරෙක්ට් කරගෙන තියෙන්නේ. දැන් මෙතන ඉඳන් මට තියෙන්නේ මේ හැම දෙයකම ෆයින් ඩීටේලින් ඇතුළත් කරන්න. ඒ වගේම තමයි තවදුරටත් මට මෙතෙන්දි තියෙනවා මේකේ ෂැඩෝ එක, ඒ වගේම තමයි ලයිට් එක බිල්ඩ් අප් කරන්න. ඉතින් ඩීප් ෂැඩෝස් තියෙනවා, ඒ වගේම තමයි ඩීප් ඩාර්ක් ඒරියාස් තියෙනවා. මේ දේවල් ඔළුවට අරගෙන අපි දාගන්න ඕන. එහෙම වුනේ නැති වුණොත් වෙන්නේ මේකේ යුනිටි එක බිඳ වැටෙන එක.
dark values නැත්නම් light values අපි දාන වෙලාවටදී අපිට සිද්ධ වෙනවා form එකට අනුගතව අනුකූලව මේ values දාන්න එහෙම උනේ නැතුනොත් හරියට ඔයා ශ්‍රුතිය නැතුව සින්දුවක් කියනෝ වගේ දෙයක් තමයි මෙතෙන්දී සිද්ධ වෙන්නේ ඒ නිසා ශ්‍රුති නැති සින්දු අපි අහන්න කැමති නැහැනේ ඒ වගේම තමයි අපි චිත්‍ර අඳින කොටත් මියුසික් වගේම තමයි අපේ චිත්‍රය ඇතුලේ තියෙන ශෘතිය එහෙම නැත්නම් ෆෝම් එක අපිට හරියාකාරව බිල්ඩ් අප් කරගන්න බැරි වුණොත් ඒකට අනුගත වෙන්න බැරි වුණොත් අපිට සිද්ධ වෙනවා අමාරුවෙන් අහගෙන ඉන්න නැත්නම් අමාරුවෙන් බලන්න ඒ කියන්නේ බැලූ බැල්මට පේනවා මේකේ ඇදයක් තියෙනවා මේකේ අවුලක් තියෙනවා ඉතින් අපිට ඒ ඇදකුද ඔක්කොම හරිගස්ස ගන්න පාවිච්චි කරන්න පුළුවන් ෆෝම් එක ඒවත් නැත්නම් මියුසික් වගේ ශෘතිය මෙතෙන්දි මං චාකෝල් පෙන්සිල්ස් තමයි මේ පාවිච්චි කරන්නේ ඒ කියන්නේ දැනට මම මේ වැඩේ කරගන්න චාකෝල් වර්ග තුනක් පාවිච්චි කරලා තියෙනවා ඔයාලට මතක ඇති ඒ කියන්නේ මුලින්ම මම පාවිච්චි කරා නැචරල් චාකෝල් ස්ටික්ස් ඊට පස්සේ මම ඩාර්ක් මේරියා ස්ටික් ඇඳ ගන්න පාවිච්චි කරා කම්ප්‍රෙස් චාකෝල් ස්ටික්ස් ඒ වගේම තමයි දැන් මම මෙතෙන්දී පාවිච්චි කරනවා චාකෝල් පෙන්සිල්ස් වලත් මම මෙතෙන්දී චාකෝල් පෙන්සිල් වර්ග තුනම පාවිච්චි කරනවා ඒ කියන්නේ හાર્ඩ් එක මීඩියම් එක ඒ වගේම තමයි සොෆ්ට් එක අපිට සොෆ්ට් පෙන්සල් පාවිච්චි කරලා ගොඩක් ඩාර්ක් ඒරියාස් වල තියෙන වැලියුස් දාගන්න පුළුවන්. හાર્ඩ් එක පාවිච්චි කරලා අපිට ලයිට් වැලියුස් ටික දාගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම චාකෝල් පෙන්සල් පාවිච්චි කරන්නේ. අපි ස්කෙච් එකක් කරගන්නකොට මුලින්ම බලන්න ඕන ඒ ස්කෙච් එකේ හැඩය මොන වගේද නැත්නම් ඒ කෙනාගේ හැඩය මොන වගේද ඒකට කොච්චර දුරකට සමාන වෙන්න පුළුවන්ද කියන එක අපිට 100ට 100ක් සමාන වෙන්න බැරි වෙන්න පුළුවන් හැබැයි අපිට පුළුවන් උපරිමයට සමාන කරගන්න ඒ කියන්නේ හැඩතල ඊට පස්සේ හැඩතල වලට අනුරූපව අපිට light and shade values දාන්න සිද්ධ වෙනවා. හරි දැන් ඔයාලා මෙච්චරලා ඈත ඉන්නේ මගේ මේ පෝට්‍රේට් එක නැත්නම් මේ ස්කෙච් එක කරගන්න විදිය බලන් හිටියේ ඔන්න මම ටිකක් කැමරාව ලං කරා ඔයාලට මේකේ ඩීටේලින් පෙන්වන්න මෙතෙන්දී ඔයාලට බලන්න පුළුවන් මම අර නැචරල් චාකෝල් වලින් ඇඳපුවත් තාම තියෙනවා ඉතින් ඒකේ තියෙන අමුතුම ටෙක්ස්චර් එකක් ඉතින් ඒ ටෙක්ස්චර් එකට මම ගොඩක් මාසයි ඒ නිසා තමයි පාවිච්චි කරන්නේ ඒ වගේම තමයි හයිලයිට්ස් ඔයාලට කැපි පේන විදියට බලා ගන්න පුළුවන් අවමත් මම මගේ මේ පෝට්‍රේට් එක නැත්නම් ස්කෙච් එකේ ප්‍රොපෝෂනලි කරෙක්ට් කරගෙන තමයි මේ යන්නේ. ඒ වගේම තමයි මේ හાર્ඩ් පෙන්සිල් එක පාවිච්චි කරලා මම මේකේ දාන්න තියෙන වැලියුස් ටිකක් දාගෙන යනවා. මොකද මේ හાર્ඩ් පෙන්සිල් එක පාවිච්චි කරලා දාන වැලියුස් ගොඩාක් ඩාර්ක් වෙන්නේ නැහැ. අත පොඩ්ඩක් වීඩියෝ එක දිග වේවි ටිකක් මොකද ඔයාලට ටිකක් වැඩියට පැහැදිලි කරලා දෙන්න ඕන කියලා මට හිතුණා මෙන්න මේ වීඩියෝ එක ඇතුලේ මම මෙන්න මේ ප්‍රොසෙස් එක කරගන්නපු විදිය ගැන ඉතින් ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මං කොණ්ඩ ගහෙන් ගහට මෙතන ඇඳලා නැහැ හැම තැනකම
ඉතින් අපි මුලින්ම ඩීටේල් දාගන්න ගියොත් අපිට වෙන්නේ අපේ යුනිටි එක බිඳිලා අපේ හිත මුලා වෙනවා. අන්න ඒ නිසා මම කරන්නේ අර කලින් කිව්වා වගේම ඉස්සර වෙලා ෆෝම් එක හදාගෙන එනවා. ෆෝම් එක හදාගෙන එවිල්ලා තමයි බේසික් විදියට බේසික් තැනින් පටන් අරගෙන මට පුළුවන් උපරිමයට මම ඩීටේලිං වලට යන්න. මොකද මෙතෙන්දි මම එච්චර ලොකු ඩීටේලිං වලට යන්නෙත් නෑ. මේක unfinished work එකක්. හේතුව තමයි මේක sketch එකක්. මම දැනට කරගෙන යන එක්තරා ආකාරයක portrait එකකට ඒකේ value scales අවබෝධ කරගන්න මම පාවිච්චි කරපු sketch එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඉස්සරහට ඔයාලට බලා ගන්න පුළුවන් මම මේක වෙනුවෙන් ඇඳපු ඒ original ඒ වගේම තමයි final drawing එක. මිත්‍රවරුනි සමහර ඩීටේල්ස් තියෙනවා පෝට්‍රේට් එක තියෙන අත්‍යවශ්‍යයි. සමහර ඩීටේල්ස් ඉච්චරම අත්‍යවශ්‍ය නොවෙන්න පුළුවන්. හැබැයි ඒක ගොඩක් වෙලාවට ඩිපෙන්ඩ් වෙන්නේ අපි භාවිතා කරන රෙෆරන්ස් එක අනුව. ඉතින් සමහර ඩීටේල්ස් මම නම් ඇත්තටම අතහැරලා දානවා. ඒක වැඩක් නැහැ කියලා හිතලා සමහර වෙලාවට මං කරන එක්තරා ආකාරයක එක දෙයක් මගේ යුනික් එකක් තියාගන්න. සමහර ඩීටේල්ස් මං ඇඩ් කරනවා. මොකද මට ගැලපෙන්නේ නැහැ වගේ තැනක් සෙට් වුණොත් මම අනිවාර්යෙන් ඩීටේල්ස් ඇඩ් කරනවා. හේතුව තමයි ගොඩක් අපිට හම්බ වෙන ෆොටෝස් වල ඩීටේලිං අඩුයි. ඒ වගේම තමයි ඩීටේලිං වෙනස් වෙලා. ඔයාට මම පොඩි උපදෙසක් දෙන්නම්. ඔයා දැනටමත් කමිෂන් වර්ක් කරන කෙනෙක් නම් අවදාකත් ඔයා ඔය කැන්ඩි කැම් ගහපු නැත්නම් බියුටි කැම් ගහපු, ඒ කියන්නේ AI කැමරා සෙටප් එකකින් ගහපු ෆොටෝ එකක් ජීවිතේට ඔයාගේ වර්ක් රෙෆරන්ස් එක විදියට පාවිච්චි කරන්න එපා. එහෙම පාවිච්චි කරොත් වෙන්නේ ඔයාලට ඒ අදාළ පුද්ගලයාගේ තියෙන ඇත්තම ඩීටේල්ස් නැතුව යනවා. ගොඩක් කලාවට ඩීටේල්ස් නැතුව AI, ඒ කියන්නේ ආර්ටිෆිෂල් ඉන්ටෙලිජන්ස් එකෙන්, එහෙමත් නැත්නම් අපි කියන්නේ කෘත්‍රිම බුද්ධියකින් හදාපු ඩීටේල්ස් ටිකක් තමයි තියෙන්නේ. එතකොට ඒක ගොඩක් පර්ෆෙක්ට් ඩීටේල්ස් නෙමෙයි. ඒ ඩීටේල්ස් අපි දාන වෙලාවෙදිත් අපේ අතින් වෙනස් වෙන්න පුළුවන්. එතකොට අපිට ප්‍රොපර් පෝට්‍රේට් එකක් කරගන්න බැරුව යනවා. අන්න ඒ නිසා ඔයාට පුළුවන් හොඳ ඉමේජ් එකක් ක්ලයන්ට්ගෙන් ඉල්ලගන්න. ක්ලයන්ට් දෙන්න අකමැති නම් මන්නම් ගොඩක් වෙලාවට මේ පෝට්‍රේට් බාර ගන්නෙත් නෑ. ඒ වගේ වැඩ බොහොම කලාතුරකින් ඒ වගේ මට පොඩි චූන් එකක්, ජොලියක් වගේ දෙයක් ඕන වුණාම, චැලෙන්ජ් එකක් ඕන වුණාම ඒ වගේ කාලවලදී බාර ගන්නවා. මොකද මම පහුගියපු වීඩියෝ එකත් ඒ වගේ බාර අරගෙන කරපු වීඩියෝ එකත් ඔයා තාම ඒ වීඩියෝ එකක් දැක්කේ නැත්නම් ඉක්මනටම ගිහිල්ලා බලන්න. මෙන්න මේ කොණෙන් මම දාලා තියන්නම් ඒ වීඩියෝ එක මොකද්ද කියලා. ඉක්මනටම ගිහිල්ලා බලන්න. ඒ වීඩියෝ එක මම කරගන්නපු විදිය ලොකු දිග ප්‍රොසෙස් එකක් තියෙනවා. ස්කෙච් 8ක් විතර ගහපු ප්‍රොසෙස් එකක්. ඒ වගේම තමයි ඒකෙනුත් ස්කෙච් 4ක් විතර ගහන විදිය මම ඔයාලට වෙන වෙන වශයෙන් වීඩියෝ ලින්ක් ගෙනල්ලා තියෙනවා. ඒ ඔක්කොම බලන්න. බලලා ඔයාට ඔළුවට දෙයක් ගන්න තියෙනවා නම් ඒකෙන් ගන්න. ඇතර මට මේ පෝට්‍රේට් එක නැත්නම් මේ ස්කෙච් එක කරගෙන යද්දි මේ රෙෆරන්ස් එකේ තිබුණා වද දෙන ලයිටිං කන්ඩිෂන් වගේක්. හේතුව තමයි මේ ඉමේජ් එකත් ගොඩාක් ලොකු ඩීටේල් ප්‍රමාණයක් තියෙන ඉමේජ් එකක් නෙමෙයි. හැබැයි මම මේකෙදි ඩීටේලිං ඇඩ් කරන්න යනවා ඒ අදාළ කෙනාට ඕන විදියට. ගොඩදෙනට තියෙන විශාලම ප්‍රශ්නයක් තමයි නහයක් නැත්නම් කටක් වගේ දෙයක් ඇඳගනිද්දී ස්කෙච් එක නැත්නම් අවුට්ලයින්ස් ටික හරියට දාගන්නවා. ඊට පස්සේ ෂේඩ්ස් නැත්නම් සෙවන කිරීම කරන්න යනකොට ඒ අයට පොඩි පටලැවීමක් සිද්ධ වෙලා අන්තිමට ඇඳලා ඉවර වෙනකොට නහය වෙනස්. ඒකට හේතුව තමයි ඔයා ෆෝම් එක පෝට්‍රේට් එකක් අඳිනකොට පාවිච්චි කරන්න ඕනේ. ඒ පෝට්‍රේට් එක අයිති පුද්ගලයාට
එයාගේ මූණේ ඇත්තටම තියෙන ෆෝම්ස් හරියට අඳුර ගන්න ඕන. ට්‍රූ ෆෝම් එක අඳුර ගන්න ඕන. ඒ කියන්නේ එයාගේ මූණ තියෙන විදිය අඳුර ගන්න ඕන. එයාගේ නහය තියෙන විදිය, එයාගේ කට තියෙන විදිය, එයාගේ කම්මුල තියෙන විදිය, එයාගේ ඇස් තියෙන විදිය, ඇස් ඇතුළට ගිලිලාද තියෙන්නේ. දැන් නම් ඇස් එළියේද තියෙන්නේ. නහය කෙට්ටු නහයක්ද, මහත නහයක්ද? නිකට ලොකුද, නිකට ෆ්ලැට්ද, නිකට ටිකක් ඉස්සරහට ආපු නිකටක්ද තියෙන්නේ? ඔන්න ඔය කියන එකී මෙකී නොකී කාරණා ටික දැනගන්න ඕන. ඒ විදිහට එකී මෙකී නොකී කාරණා ටික දැනගත්ත නම් තමයි ඔයාට ඒ පෝට්‍රේට් එක හරියට අඳගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැතුනොත් ඔයාට ප්‍රොපෝෂන්ස් ටික, ඒ කියන්නේ ඒ අදාළ කෙනාගේ ප්‍රොපෝෂන්ස් ටික අඳගන්න බැරුව යනවා. ඔයා බේසික් ප්‍රොපෝෂන්ස් ඇඳට අපි කොච්චර බේසික් ප්‍රොපෝෂන්ස් ඇඳත් අපි පෝට්‍රේට් එකේ අයිතිකාරයාගේ ප්‍රොපෝෂන්ස් හරියට අඳින්න ඕන. එහෙම අඳගන්න බැරි වුණොත් වෙන්නේ එයා නෙමෙයි අඳින්නේ වෙන කෙනෙක්ව. අමහරායට වැරදෙන තව දෙයක් තමයි කොණ්ඩේ කළු නිසා මුළු කොණ්ඩෙම කළුම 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 ගාලා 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 ඩාර්ක් වැලියුස් නාවනවා. ඉතින් එහෙම ඩාර්ක් වැලියුස් නෑවුවට පස්සේ වෙන්නේ නෑවා වගේ තමයි. කොණ්ඩය කළු වෙච්ච පමණින් කොණ්ඩයක් ඩාර්ක් වෙන්නේ නැත. ඒක තමයි ඊළඟට මට කියන්න තියෙන කාරණාව. ඒ වගේම කොණ්ඩෙකට ලයිට් එකක් වැටලා තියෙන්න පුළුවන්. ෆෝම් එකකට අනුව ලයිට් එකක් වැටලා තියෙන්න පුළුවන්. ඒ ලයිට් එක අපිට සිද්ධ වෙනවා ඒ අදාළ තැන් වලට යොදන්න. ඉතින් ඒ එන ලයිට්ස් වල හැටියට තමයි අපිට අපේ කොණ්ඩේ අඳින්න වෙන්නේ. ඒ වගේම තමයි අනිත් එක කොණ්ඩේ හැම ගහක්ම අඳින්න ඕනේ නැහැ. ඒ වගේ වැඩ කරන්නේ හයිපර් රියලිස්ටික් වර්ක් වලදී. ඒ වගේම තමයි ෆොටෝ රියලිස්ටික් වර්ක්ස් වලදී තමයි ඔය කොණ්ඩ ගහෙන් ගහට හැම ගහම ඇඳලා ඒ වගේ දේවල් කරන්නේ. දැන් මම ඔයාලට මගේ විෂයපතය ඇතුලේ කියලා දෙන්නේ මෙතෙන්දී. එහෙමත් නැත්නම් මම ඔයාලට මේ කරලා පෙන්නන්නේ නැත්නම් මම කරන්නේ හයිපර් රියලිස්ටික් වර්ක් කියන්නේ මම කරන්නේ ආටිස්ටික් මෙතඩ්ස් වලට කොහොමද මේ පෝට්‍රේට්ස් අඳින්නේ, ඒ වගේම තමයි චිත්‍ර අඳින්නේ කියන එක. ඉතින් එතෙන්දි මට ලොකු අදාළත්වයක් නැහැ කොණ්ඩ ගහෙන් ගහට අඳින එක. හැබැයි බලන කෙනෙක්ට කොණ්ඩය නිවැරදිව ෆීල් වෙනවා. ඒක තමයි අපි හැම වෙලාවකම ආටිස් කෙනෙක් විදියට කරන්නේ වෙන කෙනෙකුගේ ඇහැක් රවට්ටන එක. ඉතින් මිත්‍රවරුනි, ඔබට පැහැදිලි ඇති අපි කොහොමද වෙන කෙනෙකුගේ ඇහැ රවට්ටන්නේ කියලා. ආරාධනා කරනවා මගේ චැනල් එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඒ වගේම තමයි මගේ වීඩියෝස් ගොඩක් තියෙනවා මම මෙච්චර කාලයකට කරපු ඒ හැම වීඩියෝ එකක්ම බලන්න. ඉතින් දිගටම රැඳිලා ඉන්න. ඔයා තාම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනටම ගිහලා සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඒ වගේම තමයි සබ්ස්ක්‍රයිබ් කරාට පස්සේ බෙල් නොටිෆිකේෂන් එකක් එයි ඒ කෝල් දාලා තියාගන්න. එතකොට මම දාපු ගම වීඩියෝ එකක් ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් මිත්‍රවරුනි, මේ වැඩේ දැන් ගොඩක් දුරට ඉවරයි. ඒ කියන්නේ වීඩියෝ එක ඉවරයි.
මොකද මේක unfinished work එකක් කියලා මං මුලින්ම කිව්වා මේක ඉවර කරපු work එකක් නෙමෙයි මගේ sketch එකක්. ඉතින් මට sketch එකෙන් කරගන්න ඕන කාරණා ටික ඉවරුණාට පස්සේ මං සාමාන්‍යයෙන් sketch එක නවත්තලා දානවා. ඉතින් එහෙම වැඩක් තමයි මේ දැනට ගොඩක් දුරට මං කරගනිපු වැඩේ ඉවරයි. එහෙනම් මගේ channel එකත් එක්ක මෙච්චර කල් රැඳිලා හිටිය ඔබට බොහොම ස්තුතියි. ඒ වගේම තමයි දිගටම රැඳිලා ඉන්න. ඉතින් එන්න මගේ නම ජනිත්. ඔයාලා හැමෝටම ආයුබෝවන්.